Magampura. There we go. Go. Uh-huh. Uh-huh. ගහනවා නම් ගහපන් මැරෙන්නම. තාම කිව්වේ නෑ සැරෙන් මම. බොනව නම් බීපන් වැනෙන්නම. දෛවේ බෑ කිව්වා නැගිට මං දැනෙන්නම. ගහදි ගහපන් මචං මැරෙන්නම. තාම කිව්වේ නෑ සැරෙන් මම. බොනව නම් බීපන් වැනෙන්නම. දෛවේ බෑ කිව්වා නැගිට මං දැනෙන්නම. ඉසු කිසි ඉෂු එක නෑ කෙලෙම ළඟ. විසුවෙන් වගේ දඟලන්නේ මගේ ළඟ. නම කල්ක කුළු වැනි ඔයාලා ගැලපෙන්නේ පොත පතට ගොඩක් ළමයි තමන් මානේ කළ මග. මොකද මේ කිවි දනේ මං බත් කැනේ රතු වාලේ බත් පුරෝලා පිඟානේ මං දැකලා ගන්නම් කරන්තේ පැනගෙන විගටෙන සීමාව ඉක්මව කියවන්නේ ඔය දිග වෙන්න. ගොඩක් ළඟද කිචි වෙන් කරන් ඔයාලා පොන්චි මං අවදියෙන් ඉඳි ඇස් දෙක නිදි ෆ්ලෝස් නැති අලන්නේ ගැතින් හොඳල මං කොමත් මේ අලන්නේ ගෑනුගේ අතින් ගොඩ මල අතරින් ඇහුවේ වෙදී බත් කව ගන්න කාගේ වෙත අතින් ගෑනුගේ අතින් ගෑනුගේ අතින් වෙත් වෙදී බත් කව ගන්න කාගේ වෙත අතින් ගෑනුගේ අතින් ගෑනුගේ අතින් පැලේට පස්සේ තියෙන හොඳම පැලේ පොලිසියෙන් දැක්කොත් එකක් නෑ මේ පකේ පාලනේ සාසනේ ඉවරයි මාසෙන් දාගත්තට පස්සේ සිවුරු කැලේ අභිධර්මයේ උගන්නන පිස්සුවෙන් වගේ කෙලේ තරිගිඩ තුම් තරිගිඩ තුම් පතුරු යවන්නම් පෙරේ පැත්ත දුරති මරසෙන මැඩ දම නමුත් ගෙදර එකේ උසගෙන කැත්තක් ලයිටර් ගංජා වගේ අපි දෙන්න වද්දල ගන්න කට්ටියට දුගුළු දුල්ලුන් කියන් එනවා දාන විදි පෙත්ත වතුර වගේ වියන් ඇතුළත ඉන්න ඇඩෝ කිව්ල ෂොට් එක දෙක දාදී මතක වෙන්නේම පවුල ජමතර වෛරි මුළු ඇඟම කසදී යවුල පිකසෝ මම අන්දිරි මුල් පෙටි උඹ උකෝ බන් රැවුල ගහදි ගහපන් මචං මැරෙන්නම තාම කිව්වේ නෑ සැරෙන් මම බොනව නම් බීපන් වැනෙන්නම දෛවේ බෑ කිව්වා නැගිටම දැනෙන්නම ගහදි ගහපන් මචං මැරෙන්නම තාම කිව්වේ නෑ සැරෙන් මම බොනව නම් බීපන් වැනෙන්නම දෛවේ බෑ කිව්වා නැගිටම දැනෙන්නම. මම තියෙන අඩියක් ගානේ පොළව කෙරෙව්වා. වන්ද මල් ගීත රැප විසින් බඩ කෙරෙව්වා. මට ගහපු ඩිස් කියන්නේ සීතල මං පෙරෙව්වා. අපි ඉහළ යද්දි පහළ බුද්ධිමත්තු එරෙව්වා. ලිව්වේ අවසිහෙන්නේ ඒකයි වදින්නේ මේවා නකල් මන්න පිහියෙන්නේ. ඉගෙන ගත්ත දේවල් වඳින් එළිය විහිදෙන්නේ. ආලෝකෙ ගෙන දේවා අමුතුයි අපේ DNA. කාටවත් වෙන්නේ නෑ කේවල නසකේ වානේ ගෙදර අරන් ඇවිත් කවුරුත් පැද්ද නැති ගානට ඉදි hina යනා මිතුරේ. අනේ අම්මපා ඇවිදින් ඔබ වතුරේ ඇඟිලි ගැන තතු අහපන් ගිහින් කතුරේ. ලෝඩා පහරට එද්දි ගොළුවන්ට රයිම් වෙනවා. තේරුමක් නැතුව ලේබල් වල කොල්ලෝ සයින් වෙනවා. සෙල්ලම් කොඩියෝ වයින් වෙනවා. අපේ පොඩියෝ ෆයින් දෙනවා. ගෑනු අහන පැදන් එද්දි පිරිමි පාරෙන් අයින් වෙනවා. පන්න ගන්න එන්න මල්ලි චේන් හුරුයි මට ඉඩොරය සහ හෙවි රේන්. මම කොමත් කළේ මම කැමතිම දේ. රැකන්න අපේ දේ දඟලන්නේ රස්නේ වැඩි මග පුරලේ. ගහපන් මැරෙන්නම. තාම කිව්වේ නෑ සැරෙන් මම. බොනව නම් බීපන් වැනෙන්නම. දෛවේ බෑ කිව්වා නැගිට මං දැනෙන්නම. ගහදි ගහපන් මචං මැරෙන්නම. තාම කිව්වේ නෑ සැරෙන් මම. බොනව නම් බීපන් වැනෙන්නම. දෛවේ බෑ කිව්වා නැගිටම දැනෙන්නම. Yeah, come, but to say, බොලදෝ, game over. Yeah. දඩයම් පස්සේ පානං අපි එන්නේ බාලමෙන් ලේසුවන් දෙට ඉව අල්ලමින් අපිව දැක්ක දුවපාන් දැක්ක දැක්ක දුවපාන් අඩෝ මෙල්ල වෙන්නේ අපි සත්තකින්. හැප්පුණු පස් වෙන්නේ පොළවට පස් වෙන්නේ ළඟ ඇවිලෙන්නේ ගින්න ඒක රස් නෙමේ. Hey පස්සෙන් ඒ මාර මාර පස්සෙන් ඒ පැහැදිලිවම කිව්වොත් ඔය කාගේ game over. සාදරෙන් ආදරෙන් අන්ධකාරයට පිළිගන්නවා කතාවක් නෙමෙයි මේක සුරංගන. ආයෙමත් ආවපා මං ඔලු 10 රාවණ මං දානේ දිව්‍ය ලෝකේ සාදේ දෙවියන්ගේ වේදිකාවේ රංගන. සමහර පොරවල් මාර කුරුවල් නටයි අමුතු වන්න ඒක මං එන්නේ භූමිකම්පාවක් වගේ තලෙ හොල්ල මේකයි වෙන්නේ එන්න යාළු මං කියලා දෙන්න. මේක කරන විදිය සෙල්ලම් මුන් දිව්‍ය ලෝක පෙන්න රවට්ටන් චුටි කෙල්ල රස්තියාදු කොල්ලකෝ ගැමෙන සද්දෙ දෙන්නකෝ හැදෙන වැඩුණු රංගුවේ පාරේ ශිල්ප හොඳට පුරුදු හුරුමේ කොළඹ ඩුවඩි තියෙන ආර තලෙ වෙනස් කරන්න නෝ උඹලට හොඳ කරන්න බැරි ලෙඩක් මේ මං කරන්නේ බෝ. වදන් ගලන්නේ වගේ ලාවේ කියන්නේ මං ආයෙත් ආවා මතක වෙන්නස් මොකද උන්න ගැම්ම කවදාවත් මත් එක්ක මුද ගිලිලා ආයෙමත් ගොඩ ආවා මං ගන්න මේ ලංකාවම රැප් සාගරේ නාවා. වෙනකන් පාදම් වෙනකන් මාන් මත් වෙනවා දන් දන් දෙන්නේ ඉස්සර නම් දත් දෙන්නේ කෙල්ලන් හමත් වෙන දේවල් එදා සෙල්ලමෙන් තමයි අල රත් වෙන්නේ. හැප්පුණු පස් වෙන්නේ පොළවට පස් වෙන්නේ ළඟ ඇවිලෙන්නේ ගින්න ඒක රස් නෙමේ. Hey පස්සෙන් ඒ මාර මාර පස්සෙන් ඒ පැහැදිලිවම කිව්වොත් ඔය කාගේ game over. Order order පැන්නොත් අපේ බෝඩ ඇඟේම බාගනි කෝඩ උඹ වෙනවද මෝඩ ඒ තරම් චෝඩ දුදෝඩ හමාරා හේ රෝඩ ආවත් මුරු ගසම් කෝඩ අපි වද ගන්න කෝඩ ආයෙමත් උඩ හති නෑ තැන් තුඩ පාරෙන් පත් වුණා අහසින් වැඩමුව මොත් ජෙසි තුරන් කොයි සෙබි උපර් ගොඩ එද්දි මුද මොර දේවි कुड़ अब सारे लड़कियां जान देती मुझ पर वाची लेती तो देता हूँ मैं भी खुद कर छब्बीसे उमर लंकावे पिस्सुव मम्मा के वर्गे अंतिम ले बिंदुआ इस जंगल में शेर। के सामने आने पे मरता है सुअर। कतरा तो है तुझ पर मगर सबके ආंखें මුझ पर। මං නම් දන්නේ රුවල් මමයි හකුළු වන්නේ ත්‍රුවල්। තාතා වගේ මයිලු මං අධිවේගී වුණා අවිවේකී වුණා। ගමනක් මිසක් තැන ලෙසි වුණා මරලත් විටක් ආ ඒවි වුණා। වචනත් 20ක් වෙයි හෙළිය වුණා ගලපද්දි කොලේක මොලේ දිය වුණා। අතටත් කතක් වැහෙයි වෙසි වුණා කවදත් කටත් වඩා සංවේදී වුණා। අදටත් බැලි ළඟින් දනි ඒකී ගුණ। විදේශීය වුණා ඒත් දේශීය වුණා විදේශීය රුවා ඒත් දේශීය ගුණ। ඇපොතේ තියන් ඉන්නේ බෙල්ල දඟේරියක් මුල උඹ වගේ 100ක් මැරෙන්නේ මගේ පෙළියක් උඩ. මැඩ පස්සේ පානං අපි එන්නේ බාලමෙන් ලේ සුවඳට ඉර අල්ලමින් අපිව දැක දුවපාන් දැක දැක දුවපාන් අඩෝ මෙල්ල වෙන්නේ අපි සත්තකින්. හැප්පුණ පස් වෙන්නේ පොළවට පස් වෙන්නේ ළඟ ඇවිලෙන්නේ ගින්න ඒක රස් නෙමේ. හේ පස්සෙන් ඒ මාර මාර පස්සෙන් ඒ පැදිලිවම කිව්වොත් ඔය කාගේ game over. දැන් කල්පයක් තිස්සේ මිස නසනවා හැර. මේ රෝමේ කොල්ලෝ ඉන්නේ මෝල් වේසෙන්. වෙඩි තියපන් ඉන්නේ මං ඌරු වේසෙන්. පරාට පොල් ගොපි සම්බාරු දෝෂේ මගේ පානුයි මුතයි පුරෝලා මේසේ. මහචාර වනචාර උඹ මම වාචාල බලකාර කටකාර අවතාර පාතාල ආවේශ උඩ සංසාරේ අවසාන දුටුවාම කම්පාවේ සංවේදී ජනතාව. ඌ බරත් දෙන ප්‍රතිචාර එකමයි. ඌ බරත් නහයට එන්නේ ගඳමයි පෙන්නති හඳ බලන්නේ ගිල්ලේ ඇදමයි. හරි හරියට පාට කාට නුගමුව කදිමයි. අඩෝ නිහඬ නිශ්ශබ්ද නොසැලෙන දියණිය මුහුදට වඩා very danger. මේ මමයි උඹයි නොදන්න දළු පොත පීරපු සුවඳ සුකුමාල ඒන්ජල්. ඇයි බං ඇලා නැවතුනේ? ගාමන් ගාමන්. අයින් කරාද ඉවසීම මේ අප විසින් නැතිවම වෙනසීම. උඹ සෙල්ලමේ කොර මමත් කැමතිම හැබැයි ගති ගුණ අපිංචි අන්තිම. පැයකට අයින් කරාද ඉවසීම මේ පැටලෙද්දි සෙල්ලමේ මේ මෑන්ස්ලා. වැළපෙන්න එන්න එපා ෆෑන්ස්ලා. ඉගෙල හරි ගාලා බලපන් කාර්ලා. එදට තමා දකින්නේ සෙල්ලමේ ඔස්තාර්ලා. හාවෙන් පෙළි පෙළි වට කරන් බඳ.